ආයිබෝන් සුබ දවසක්. TechGarage YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා හැමෝම දන්න ඒ වගේම ඔයාලා හැමෝම use කරන email service එකක් තමයි Google එකේ Gmail කියලා කියන්නේ. ඉතින් ඔයා Gmail use කරන කෙනෙක් නම් අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕන මේ Gmail කියන service එක ඔයා use කරන්න ඔයාගේ computer එකේ නැත්නම් ඔයාගේ phone එකේ internet connection එක තියෙන්න අනිවාර්යෙන් ඕන. ඉතින් මේ විදිහේ internet connection එක නැති වුණොත් ඔයාගේ Gmail service එක ඔයාට use කරගන්න වෙන්නේ නැහැ. ඔයා කම්පියුටර් එකේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක නැති වෙලාවක ඔයාට ඊමේල් යවන්න ඒ වගේම ඉන්බොක්ස් එකේ තියෙන ඊමේල් කියවන්න ඇටැච්මන්ට් බලන්න මේ ඕනම දෙයක් කරන්න පුළුවන් වෙන්න Gmail එකෙන් අලුත්ම ෆීචර් එකක් රිලීස් කරලා තියෙනවා ඔෆ්ලයින් මොඩ් කියලා. ඉතින් ඒක කරන විදිය හරියටම දැනගන්න දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න. ඉතින් මම කලින් කිව්වා වගේ Google එකකින් අලුත්ම රිලීස් කරපු ෆීචර් එක තමයි ඔෆ්ලයින් මොඩ් කියලා කියන්නේ. ඉතින් මේකෙදි අපිට අවස්ථාව තියෙනවා අපේ කම්පියුටර් එකේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක නැති වුණත් ඉන්බොක්ස් එකේ නැත්නම් ඉන්බොක්ස් වල තියෙන ඇටැච්මන්ට් වල ඒ වගේම අපි සෙන්ඩ් කරන බලාපොරොත්තු වෙන ඊමේල් හැම එකක්ම ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක නැති වුණත් මේ හැම දෙයක්ම අපිට කරගන්න. ඉතින් මේක කොහොමද කරන්නේ? ඉතින් මේක කරන්න ඔයා මුලින්ම Gmail කියන වෙබ්සයිට් එකට යන්න. ඉතින් Gmail එකට ගියාට පස්සේ දකුණු පැත්තේ උඩ තියෙනවා G icon එකක්. නැත්නම් settings icon එකක්. ඉතින් settings වලට ගියාට පස්සේ quick setting එක යටතේ පල්ලෙහා තියෙනවා see all settings කියලා බටන් එකක්. ඉතින් මේ බටන් එක ක්ලික් කරගන්න. ඉතින් මේ බටන් එක ක්ලික් කරාට පස්සේ උඩ තියෙන tab වලින් අපිට බලා ගන්න පුළුවන් offline කියලා tab එකක් තියෙනවා. ඉතින් offline කියන tab එකට ගියාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් offline කියන menu එක යටතේ enable offline mail කියලා පොඩි check box එකක් තියෙනවා. ඉතින් මේ check box එක enable කරගන්න. ඉතින් check box එක enable කරගත්තොත් විතරයි අපිට මේකේ offline mode කියන feature එක use කරගන්න හැකියාව තියෙන්නේ. ඉතින් මෙතන පොඩි storage warning එකක් නැත්නම් storage එක සම්බන්ධව පොඩි note එකක් දීලා තියෙනවා. ඉතින් මෙතන තියෙනවා අපේ computer එකේ මේ වෙලාවේ space එක GB 124ක් තියෙනවා. ඒ වගේම මේ email service එක වෙනකන් නැත්නම් මේ email service එකේ තියෙන data අපේ computer එකට sync කරගන්න MB 49ක් අපේ computer එකෙන් storage එකක් යා අපෙන් බලාපොරොත්තු වෙනවා. ඉතින් ඊට පස්සේ sync settings කියන එක යටතේ store email from the last 30 days කියලා මෙතනින් drop down එකක් තියෙනවා. ඉතින් මේ drop down එකෙන් අපිට පුළුවන් අපේ මේ computer එකේ තියෙන නැත්නම් මේ අපි දැනට log වෙලා තියෙන email එකේ තියෙන හැම email එකක්ම දවස් කීයක් වෙනකන් අපේ computer එකේ store වෙලා තියෙන්න ඕනද කියලා කියන්න. ඉතින් මෙතන 7 ඉඳන් දින 90ක් වෙනකන් අපිට select කරලා තියාගන්න පුළුවන් default එන්නේ දවස් 30යි. ඉතින් මම දවස් 30 විදිහටම තියලා පල්ලෙහා තියෙන මේ download attachment කියන button එකත් ඒ විදිහටම enable එකේ නැත්නම් click එකේ තියෙනවා. මෙතනින් වෙන්නේ අපේ offline sync වෙද්දී අපේ email එකේ නැත්නම් inbox වල තිබ්බ attachment මොනවා හරි තියෙනවා නම් ඒවත් ඔටෝම download වෙලා offline mode එකේ අපිට කියවන්න නැත්නම් open කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ security කියන එක යටතේ අපිට බලා ගන්න පුළුවන් after logging out of my computer account කියලා අපිට මේ option දෙකෙන් එකක් select කරන්න කියනවා. පළවෙනි එක තියෙන්නේ keep offline data on my computer, remove offline data from my computer. ඉතින් මෙතනින් කියන්නේ අපි email එකෙන් කවදාරි log out වුණාම මොකද්ද වෙන්න ඕන කියන එක. ඉතින් keep offline data on my computer කියන එක දුන්නොත් අපි computer එකේ කවදාරි email එක log out වුණත් ඒ offline save වෙච්ච data ටික remove වෙන්නේ නැහැ. ඒ data ටික ඒ විදිහටම අපේ computer එකේ තියෙනවා. ඉතින් පල්ලෙහා එකේ තියෙනවා remove offline data from my computer. අපේ email එකේ තිබ්බ හැම data එකම clear කරලා අපේ email එකනොත් log out වෙන්නේ. ඉතින් ඔය setting දෙකෙන් අපිට කැමති එක set කරන්න පුළුවන්. මම මෙතනින් remove from offline data කියන එක දීලා save changes දෙනවා. ඉතින් දුන්නාට පස්සේ පොඩි warning එකක් එනවා email sync will be required every time you log out and back into email. මම ඒක got it කියලා දෙනවා. දුන්නාට පස්සේ email home page එකට අපු ආයෙ අරගෙන යනවා. ඉතින් මෙතනින් තව warning එකක් එනවා create a bookmark for offline access කියලා. A bookmark is the best way reach Gmail when you are offline. To create a bookmark, go to your inbox and press Ctrl D. තියා කියන්නේ අපි ඉන්ටර්නෙට් නැති වෙලාවට අපිට quickly access කරන්න නැත ඉක්මනට Gmail එකට log වෙන්න අපිට Ctrl D එක ඔබලා bookmark එකක් දාගන්න කියනවා. ඉතින් මම Ctrl D ඔබලා bookmark එකක් දාගන්නවා අපේ bookmark bar එකට. ඉතින් ඊට පස්සේ අර කිව්වා වගේ offline mode එක වැඩ කරනවද කියලා බලන්න මම මගේ internet connection එක disconnect කරනවා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මම කිසිම internet connection එක නැත්නම් wifi line එකකට connect වෙලා නැහැ. දැන් මම email ඇතුළට ගිහින් බලනවා මේ ඇවිල්ලා තියෙන email හැම එකක්ම මට read කරගන්න පුළුවන්ද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති
ඊමේල් ඇතුළට ගියාට පස්සේ ඊමේල් එකේ තියෙන හැම ඊමේල් එකම අපිට ඇතුළට ගිහින් බලා ගන්න පුළුවන්. ඉතින් එයාලා ඊට අමතරව තව ඔප්ෂන් එකක් විදිහට මේක කියලා තියෙනවා. අපිට ඊමේල් සෙන්ඩ් කරන්නත් පුළුවන් කියලා. ඉතින් මම සාම්පල් ඊමේල් එකක් සෙන්ඩ් කරන්න අපිට බලා ගන්න. ඉතින් මෙතන පඩි වින්ඩෝ එකේ අපිට තව ඔප්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා schedule when to send it email කියලා. ඒ කියන්නේ අපිට තව ඔප්ෂන් එකක් මෙතනදී ඇවිල්ලා තියෙනවා. අපිට Gmail එකේ පුළුවන් වෙනවා අපි ඊමේල් එකක් send කරන්න schedule එකක් විදියට දාලා තියන්න. ඉතින් schedule send කියන එකෙන් අපිට පුළුවන් කවද්ද යන්න ඕනේ කියන එක මෙතනින් select කරන්න. නැත්නම් මෙතනින් අපිට custom date එකක් time එකක් set කරගන්න පුළුවන්. ඒතකොට මේ email එක automatically time එකට send වෙනවා. ඉතින් මම එහෙම කරන්නේ නැහැ. schedule නොකර මම නිකම්ම email එක send කරනවා. ඉතින් send කරාට පස්සේ මෙතන පොඩි warning එකක් එනවා offline message will be sent later කියලා. ඉතින් අපි දැන් offline ඉන්නේ message එක පස්සේ send වෙයි කියලා තමයි මෙතනින් අපිට warning එකක් විදිහට එන්නේ. ඉතින් අපි දාපු email එක මේ outbox එකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් outbox එකෙන් මෙයා කරන්නේ අපි offline අපිට email read කරන්න attachment බලන්න අවස්ථාව දුන්නට අපි යවන emails offline send වෙන්නේ නැහැ. ඉතින් ඒ email යාලා කරන්නේ outbox එකේ temporary save කරගෙන අපි internet connection එක ලැබුණු ගමන් එයා ඒ email ටික send කරලා දාන එක. ඉතින් අපි බලමු දැන් internet connection එක connect කරලා. හරි. දැන් මගේ wifi line එක connect වෙලා තියෙන්නේ. තාමත් outbox එකේ මගේ email එක තියෙනවා. මම refresh කරලා බලන්න. ඉතින් refresh කරාම ඔයාලට පේන්නේ නැති අපි send කරපු message එක ඒ වගේම outbox වල තිබ්බ මේ email එක එතනින් අයින් වෙලා send කියන folder එකට ගිහින් තියෙනවා. ඉතින් මෙතන අපිට බලා ගන්න පුළුවන් දේ තමයි මේ offline mode එකේදී අපිට email යවන්න බෑ. ඒ වගේම email යවද්දී එයා temporary එක outbox එකේ තියා ගන්නවා. ඒ වගේම internet connection එක ලැබුණු ගමන් එයා ඒ email ටික send කරලා දානවා. ඉතින් ඔය විදිහට තමයි Gmail එකේ දෙන offline mode එක අපිට use කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාගේ internet connection එක slow internet connection එකක් නැත්නම් ඔයාට internet connection එක නිතරම තියෙන computer එකක් නෙමෙයි නම් ඔයාට පුළුවන් මේ Gmail වල තියෙන offline කියන mode එක use කරන්න. ඉතින් මේකෙදි තියෙන ප්‍රයෝජනය තමයි ඔයා මොකක් හරි attachment ඔයාගේ email එකේ inbox වල තියෙනවා නම් ඒවා අපිට internet connection නැතුව access කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ දේ කරලා බලන්න ඔයා Gmail service එක use කරන කෙනෙක් නම්. ඉතින් වීඩියෝ එක තිබ්බ දෙයක් ඔයාගෙන නොදන්න යාළුවෙක් ඉන්නවා නම් එයාට දැනගන්න වීඩියෝ එක share කරන්න. මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙනවා.